ගයිස්, අද අපි එළියට ගිහින් සෙල්ලම් කරමු මගේ යාළුවොත් එක්ක. අපි ස්කූටර්ස් වලින් සෙල්ලම් කරනවා. අපි රේස් එකකුයි ස්ටන්ට් රේස් එකකුයි කරනවා. අපි දැන් යමු. හයි යාළුවනේ, ඔයාලා කොහොමද? ඉතින් මේක තමයි මගේ පළවෙනි වීඩියෝ එක. ඉතින් අද අපේ හවස් වරුව ගෙවන හැටි තමයි පෙන්නන්නේ. වැඩි කතා ඕනේ අපි යමු වෙන වීඩියෝ එකට. හරි. අන්න හෙලෝ ගයිස්. ගායි 2 3 යන්න රේස් එකක් යනවා, රේස් එකක් යනවා. ආඩි ෆිෂ් යනවා ඉක්මනට. ආඩි ෆිෂ් යනවා. ආ මෙන්න මෙයා යන්නේ අයියෙන්. ආඩි ෆිෂ් දින්න. යේ! අක් දැන් ඔයාගේ චැනල් එක පැත්ත කියා යාළුවා. දැන් ඔයාගේ චැනල් එකට කියන්න, දැන් ඔයාගේ චැනල් එක ගැන කියන්න. යාළුවා චැනල් එක නම නම් RD Fish. ඔව්. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න. ඔව්. ඒ යාළුවනේ අපි තව එක චැලෙන්ජ් එකක් කරමු. පොඩි. ඔව්. තව වෙලාවයි තියෙන්නේ ඒ නිසා. ඔව්. අපි ස්ටන්ට් චැලෙන්ජ් එක ටක් ගාලා කරමු. ඊට පස්සේ අපි ඉවර කරනවා. 2 3. දැන් ස්ටන්ට් චැලෙන්ජ් එක කරනවා. අන්න RD Fish යනවා. වෝව්! හරි හරි අදට මෙච්චරයි. සබ්ස්ක්‍රයිබ් කරන්න අපි පාර්ට් දෙකක් ගේනවා. ඔව්. ගොඩක් ගේනවා. දැන් අදට මෙච්චරයි. බයි. Bye guys.